හලෝ කොහොමද වීඩියෝත් එක ඇතුළේ ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf YouTube channel එකට. ඉතින් මේ අද ගෙන වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ඩොලර් 10ක බෝනස් එකක් ලබා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ thumbnail එකේ දකින්න ඇති. ඔයාලට මේකේ ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් එක withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ කිසිම දෙයක් ඩිපොසිට් කරන්න අවශ්‍ය නැහැ. රෙෆර් කරන්න අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට තියෙන්නේ මේකේ රෙජිස්ටර් වෙලා මේ වැඩේ කරගන්න. ඉතින් බෝනස් එක ආවට පස්සේ ඔයාලට පුළුවන් මේකේ ට්‍රේඩ් කරලා ඒකෙන් එන ඉන්කම් එක ඔයාලට විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මගේ දැනට මට බෝනස් එක හම්බෙලා තියෙන්නේ. ඉතින් මම මේකේ රෙජිස්ටර් වෙන තැන ඉඳන් කොහොමද බෝනස් එක ලබා ගන්න තැනට වෙනකන් මම කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේකේ ඩොලර් 180ක් වගේ earn කරන්න පුළුවන් බෝනස් වලින් ඔයාලට බෝනස් ලබා ගන්න පුළුවන් ඩොලර් 180ක. ඉතින් ඒකත් මම කියලා දෙන්නම් කොහොමද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපිට ලේසියෙන්ම ලබා ගන්න පුළුවන් බෝනස් එක තමයි මේ ඩොලර් 10ක්. ඉතින් අනිත් ඒවාට ටිකක් මහන්සි වෙන්න වෙනවා. ඉතින් කොහොම වුණත් ඔයාලට මේ බෝනස් එකෙන් ප්‍රොෆිට් කරලා මේක විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහලා ක්ලික් කරන්න. ක්ලික් කරලා බෙල් එකනත් ඕල් කරලා තියාගන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් දාපුවම ඉස්සෙල්ලාම ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න තියෙන ඕගොල්ලන්ට. ඉතින් ඔයාලා මේ අපේ channel එකට ඇවිල්ලා මෙන්න මේ playlist කියන එකට යන්න. playlist එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට BitMart Exchange එක ගැන කරපු playlist එකක්ම තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට ෆ්‍රීම වැඩ කරලා withdraw එකක් ලබා ගන්න පුළුවන්. දැන් නම් මේකේ දෙන බෝනස් ප්‍රමාණය පොඩ්ඩක් අඩු කරලා තියෙනවා. ඔයාලා කලින් කරා නම් ලොකු බෝනස් ප්‍රමාණයක් ඔයාලා earn කරගන්න ඇති. ලොකු withdraw ප්‍රමාණයක් දාගන්න ඇති. ඉතින් කොහොම වුණත් තාමත් මේ බෝනස් දෙනවා. හැබැයි ටිකක් අඩු කරලා තියෙනවා බෝනස් දෙන ප්‍රමාණය. ඔයාලා තාමත් මේ වගේ රෙජිස්ටර් වෙලා නැත්නම් ඔයාලට පුළුවන් මේව බලලා මේ වීඩියෝ ටික බලලා මේක රෙජිස්ටර් වෙන්න. ඔයාලට මේකට ඩිපොසිට් කරන්න ඕනම කියලා එකක් නැහැ. ඔයාලට ෆ්‍රීම වුණත් මේක වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ ටිකත් අනිවාර්යෙන් බලන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම මේකේ රෙෆරල්ලට දෙන බෝනස් එකේ වෙනසක් කරලා තියෙනවා. රෙෆරල්ලා ඩිපොසිට් කරොත් 12888ක බෝනස් එකක් දුන්නනේ. ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකට ඩිපොසිට් කරොත් ඉන්වෙස්ට් කරොත් ඒක අඩු කරලා තියෙනවා 2888කට තමයි අඩු කරලා තියෙන්නේ. 12000 ගාන තිබ්බ එක ඒ විදිහට අඩු කරලා තියෙනවා. ඉතින් ඒක තමයි අලුත්ම අප්ඩේට් එක. ඒ විදිහට බෝනස් එක ඒක තමයි අඩු කරලා තියෙන්නේ. ඊට අමතරව referral identification එක කරාම අපිට එන refer ලගින් එන 1288ත් ඒකත් අඩු කරලා තියෙනවා. ඒක අපිට හම්බෙන්නේ නැහැ. කොහොම වුණත් referral අලුතෙන් රෙජිස්ටර් වෙද්දී යාලට 1288ක් හම්බ වෙනවා. ඕක තමයි මේකේ දැන් අලුත්ම අප්ඩේට් එක. හරි. එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ තියෙන මම Coinmarketcap site එකට ඇවිල්ලා තියෙනවා. ඒකේ මේ Phemex කියන අද ගේන site එකේ නම සර්ච් කරා. ඉතින් ඒක exchange එකක් විදියට මේ Coinmarketcap site එකේ list කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට මේ විදියට ඇවිල්ලා මේක සර්ච් කරලා බලන්න පුළුවන්. මෙන්න මේ විදියට සර්ච් කරාම exchange වලින් 40 වෙනි ස්ථානය මේ Phemex Exchange එකට හිමි වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා Binance එක කියන්නේ number 1. ඒ වගේම exchange එකක් තමයි මේ Phemex කියන්නේත්. ඒ වගේම මම කලින් දාපු වීඩියෝ වල Phemex කියන්නේත් ඒ වගේම exchange එකක්. ඔයාලට මේ exchange වල වැඩ කරනකොට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට sure withdraw ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. දැන් මම කියලා දෙන්නම් මේකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් මම මේකේ රෙජිස්ටර් link එක පළවෙනි pin comment එකේ සහ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. ඒක හරහා ඇවිල්ලා ඔයාලට මේකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මම මේකේ මේ site එක මේ exchange එක ටික දවසකට කලින් මම group එකේ දාලා තියෙනවා. ඉතින් කරපු කට්ටියට දැන් ඔයාලට ප්‍රොෆිට් එකක් ලබාගෙන ඇති. ඒ වගේම සමහර කට්ටිය විත්ඩ්‍රෝ කරගෙනත් ඇති. ඉතින් මෙන්න මේ විදිහට මම group එකේ අපේ channel එකේ දාලා තියෙනවා. Telegram channel එකේ මම මේකේ link එක ඔයාලට දාන්නම්. ඒක හරහා ඇවිල්ලා ඔයාලට මේ කරන විදිය ඉන්නම් මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ඒක පෙන්නන්නම්. හරි. ඉතින් ඔයාලා register link එක හරහා පළවෙනියටම ආපුහම ඔයාලට මෙන්න මේ විදිහට form එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ.
එතකොට ඔයාලා කරන්න ඕන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක මෙන්න මෙතනින් දීලා මේ sign up කියන බටන් එක ක්ලික් කරගන්න ඕන. එහෙම ක්ලික් කරගෙන ඊට පස්සේ ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක ආයේ මෙතන වැටිලා ඇති. ඊට පස්සේ මෙන්න මෙතන පාස්වර්ඩ් එක දෙන්න. මෙන්න මෙතන ඉන්විටේෂන් කෝඩ් එක වෙලා ඇති. ඒක හිමම තියන්න වෙනස් කරන්න යන්න එපා. මෙන්න මෙතන create account කියන එක ඊට පස්සේ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලගේ ඊමේල් එකට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක මෙතනින් දීලා ඉස්සරහට යන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙන්න මේ විදිහට site එකෙන් යනකොට මෙන්න මෙතන ඔයාලා KYC එක ඔයාලගේ identity verification එක කරගන්න ඕන. ඉතින් සිංහල identity තියන අය ඔයාලා try කරලා බලන්න ඔයාලගේ identity එකෙන් සමහර වෙලාවට verify කරගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඒකෙන් ඉස්සරහට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට Google Authenticator එක ඔයාලගේ device එකට එකතු කරගන්න. ඒ කියන්නේ මෙතන SMS verification එක වගේම එකක් තමයි. ඔයාලා Google Authenticator කියලා app එකක් තියෙනවා. ඒක අරගෙන මෙන්න මෙතනින් ගියාම මෙතන කෝඩ් එකක් තියෙනවා. ඒ කෝඩ් එක ඒ app එකට දීලා ඒ app එකේ ඊට පස්සේ generate වෙන කෝඩ් එකක්. ඒ කෝඩ් එක මේ site එකට දෙන්න ඕන ඔයාලා login එහෙමවත් නැත්නම් withdraw transaction කරද්දී. ඉතින් ඒක තියෙන්නේ security එකේ option එකක් විදිහට. ඉතින් ඒක ඔයාලට කරගන්න පුළුවන් වෙයි. හරි. අනිත් සයිට් වලත් මේ වගේම තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේක ගැන දන්නවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ identity verification කියන එකට යන්න ඕන. එහෙම ගිහිල්ලා මෙන්න මෙතන identification එක ක්ලික් කරලා මෙන්න මෙතන මෙන්න මේක personal user කියන එක තමයි තෝරගන්න ඕන. එහෙම තෝරලා මේක confirm කරගන්න. confirm කරගත්තට පස්සේ ඔයාලා මේක app එකෙන් කරනවා නම් ගොඩක් ලේසි වෙයි ඔයාලට app එක අරගෙන එහෙම කරගත්තට සයිට් එකෙන් නුත් කරගන්න පුළුවන්. එහෙම ආවට පස්සේ මෙන්න මෙතන start දීලා ඔයාලගේ identity document එක දීලා ඊට පස්සේ ඔයාලගේ selfie එකක් ගන්නවා. ඒ selfie එක ගද්දි නිකන් වීඩියෝ කට් එකක් වගේ තමයි ගන්නෙ. ඒක ගද්දි ඔයාලගේ මූණ එක පැත්තකට හරවගෙන යන්න පොඩක් කටත් හොල්ලන්න කියයි. S2 S පිල්ලම් ගහන්න ඒ විදිහට කරලා ඔයාලට verification එක කරගන්න පුළුවන්. හරි. දැන් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට verification එක වුණාට පස්සේ විනාඩි කිහිපයකින් ඔයාලගේ verification එක success වෙනවා. මේ විදිහට කොළ පාටකින් වැටලා තියෙයි. ඊට පස්සේ මෙන්න මෙතන site එකේ නම් මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ bonus එක claim කරගන්න යන්න පුළුවන්. ඉතින් ඔයාලා app එක use කරනවා නම් app එකේ bonus කියලා option එකක් තියෙනවා. ඒකෙන් තමයි යන්න ඕන. ඉතින් මේ site එකේ ගත්ත screenshot එක නිසා මෙන්න මෙතනින් තමයි යන්න තියෙන්නේ. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට social media එක යටතේ මෙන්න මේ විදිහට තියෙනවා ටාක්ස් එකක්. ඒකෙන් $10ක් අපිට earn කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන Twitter ඔයාලගේ Twitter account එකක් තියෙනවා නම් මේක කරන්න. Twitter account එකක් නැත්නම් ඔයාලා account එකක් හදාගන්න දන්නේ නැත්නම් YouTube එකේ search කරන්න. ඒකෙත් සරලවම email එක ගහලා ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලා දන්නවා Twitter post වලට retweet කරන්න. අන්න ඒ විදිහට මෙන්න මෙතන link එක තියෙනවා. මේ නිල් පාට වෙලා තියෙන අන්න එක click කරලා ඒ post එකට retweet කරලා ඊට පස්සේ ඔයාලගේ Twitter username එක මෙන්න මෙතනින් ඇඩ් ලකුණ නැතුව මෙතන මෙතන දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන submit කරන්න. ඊට පස්සේ ඔයාලා review ඔයාලගේ ඒක review කරලා ඔයාලට ඔයාලගේ account එකට bonus එක ලබා දෙනවා. ඔයාලා bonus එකෙන් පරක්කු වුණොත් ඔයාලා මේකේ online service එකත් එක්ක සම්බන්ධ වෙලා ඒක ඉක්මනින් bonus එක ලබා ගන්න පුළුවන්. හරි. දැන් app එකේ bonus ගන්න තැන මෙන්න මෙතන ඔයාලා app එකෙන් කරනවා නම් මෙන්න මෙතන bonus කියන එක ක්ලික් කරගන්න. හරි. එහෙම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් $180ක bonus එකක් ඔයාලට මේකෙන් එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේවා නම් ගොඩක් ලොකු ටැක්ස් තියෙන්නේ. මේකට ඩෙපොසිට් කරන්න වෙනවා මේක ගන්න නම් ඔයාලට. ඒ වගේම ඔයාලට මේක ලේසියෙන් ගන්න පුළුවන්. දැන්ට මම ඒක අරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලගේ මම ඒක කරන විදිය මෙන්න මෙතනින් පෙන්නන්න. මෙන්න මෙතන ඔයාලට කියලා දිනවා මෙන්න මේ යාලගේ ට්වීට් එක ෆලෝ කරන්න. ඊට පස්සේ පින් කමෙන්ට් එකට පින් පෝස්ට් එකට රිට්වීට් කරන්න කියලා. මෙන්න මේ විදියට මෙතන ක්ලික් කරලා ඔයාලගේ ට්වීට් එකෙන් ඕපන් කරගන්න.
ඔයාලා සයිට් එකෙන් කරනවා නම් සයිට් එකේ බෝනස් එක ලබා ගන්න තැනට යන්න මෙතන ඉර තුන ක්ලික් කරලා ඔයාලා ලොගින් වෙලා ඉන්නකොට ඉර තුන ක්ලික් කරලා මෙන්න මේ ප්‍රොමෝෂන් යටතේ වෙල්කම් බෝනස් එක ක්ලික් කරාම මෙන්න මෙතන ඔයාලගේ බෝනස් ඔප්ෂන් එකට එනවා. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන ක්ලික් කරගන්න ඕන. එහෙම ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලගේ Twitter account එක open කරගන්න. එහෙම open කරගෙන ඔයාලා මෙන්න මෙතන බටන් එක තියෙනවා follow කියලා. මගේ දැන් follow වෙන්න තියෙන්නේ. ඔයාලගේ ඇත්තේ මෙන්න මේ විදිහට ඒක කළු පාට වෙලා ඇත්තේ මෙන්න මේ විදිහට follow කරන්න. follow කරලා ඔයාලා මෙන්න මෙතන pin post එකක් දාලා තියෙනවා මෙයාලා. ඒකට මේ විදිහට heart එකක් දාන්න මෙතනින් like එකක් දාන්න ඊට පස්සේ මෙන්න මෙතන retweet කරන්න. මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ විදිහට pencil icon එක ක්ලික් තියෙනවා. ඒකෙන් ඔයාලට comment එකක් දාන්න පුළුවන්. මේ විදිහට දාලා ඊට පස්සේ ආයෙ මෙන්න මෙතන ක්ලික් කරලා මෙතන පළවෙනි ඔප්ෂන් එක ආයෙ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේක කොළ පාට වෙනවා. ඊට පස්සේ හරි. දැන් ඔයාලා ඔයාලා මේ විදිහට ට්වීට් එකේ හෝම් එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලගේ මෙතන බලා ගන්න පුළුවන් ඔයාලගේ යූසර් නේම් එක. මේ ඇට් ලකුණත් එක තියෙන එක තමයි ඔයාලගේ යූසර් නේම් එක. අන්න ඒක ඔයාලට අර අතනට දෙන්න පුළුවන්. ඒක තමයි අතෙන්ට දෙන්න ඕන. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ මෙතෙන්ට ආවපුවාම මෙතන ඒ ඔයාලගේ යූසර් නේම් එක දාන්න තැනක් ඇති. එතනට දීලා මෙන්න මෙතන ඇති. ඊට පස්සේ සබ්මිට් කියලා එකක්. අන්නේ සබ්මිට් කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ යාලා රිවිව් කරලා ඔයාලගේ බෝනස් එක ඔයාලගේ account එකට ලබා දෙනවා. ඉතින් ඔයාලගේ බෝනස් එක ආවේ නැත්නම් පැය 24 ගියාට පස්සේ ඔයාලට online contact කරලා online service එක contact කරලා මට මේ බෝනස් එක Twitter බෝනස් එක ආවේ නැහැ කියලා ඒක ඉල්ල ගන්න පුළුවන්. හරි. ඉතින් තව තියෙනවා මේ විදිහට බෝනස්. ඒවට නම් ඔයාලට ලොකු ටාක්ස් තමයි තියෙන්නේ. හැබැයි ඔයාලට මෙන්න මේ 30ත් මේ බෝනස් මෙන්න මේ USDT 10 සහ USDT 20 බෝනස් එක ලබා ගන්න පුළුවන්. මේකේ තියෙන්නේ USDT 500ක් වොලියුම් එකක් හදා ගන්න. ඊට පස්සේ ඔයාලට ඩොලර් 10ක බෝනස් එකක් හම්බ වෙනවා. හරිද? ඊට පස්සේ මෙන්න මේ BTC USD කියන BTC margin කියන contract එක යටතේ ඔයාලා මේකේ වොලියුම් එක 5000ක් හදාගත්තොත් ඔයාලට තව බෝනස් එකක් හම්බ වෙනවා ඩොලර් 20ක. ඒ වගේ ට්‍රේඩ් කරලා ඔයාලට ප්‍රොෆිට් එක විඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේකේ රෙජිස්ටර් වෙලා බෝනස් එක ලබා ගන්න තියෙන්නේ. හරි දැන් ඊට පස්සේ ඔයාලා මේකේ ඇප් එක ගත්තොත් ඔයාලට ලේසි වෙයි. ඇප් එක අරගෙන මේ බෝනස් එක ආවද කියලා බලන්න මේ wallet කියන එකට යන්න. wallet කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට වැටිලා ඇති ඔයාලට බෝනස් එක හම්බෙලා තියෙනවා නා. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි අයිකන් එකක් තියෙනවා. ඒක ටච් කරන්න මේ විදිහට. මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට ස්පොට් එකට යන්න පුළුවන්. Binance එක වගේම මේ විදිහට wallet ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ස්පොට් එකට නෙමෙයි හම්බෙන්නේ future trade කරන්න තමයි ඔයාලට මේ බෝනස් එක හම්බෙන්නේ. හරි. ඒ කියන්නේ contract trading කියලා ඒ wallet එකට තමයි ඔයාලට මේ බෝනස් එක හම්බෙන්නේ. ඉතින් මෙන්න මෙතන contract කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පළවෙනියටම එද්දි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන තියෙන්නේ BTC margin එකනේ. ඔයාලා තෝරගන්න ඕන USDT margin එක. මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරලා ඔයාලා මෙන්න මෙතනින් මේ USDT margin කියන එක තමයි තෝරගන්න ඕන. නැත්තම් ඔයාලට මේකේ ඔයාලට හම්බුනේ USD නේ USDT නේ USD. ඉතින් මේ BTC margin කියන එකෙන් ඔයාලට ට්‍රේඩ් කරනවා නම් BTC තියෙන්න ඕන. ඔයාලට හම්බුනේ USD නිසා ඔයාලා තෝරගන්න ඕන USD margin කියන එක මෙන්න මේක. හරි. ඒක තෝරගත්තට පස්සේ ඔයාලට දැන් මේකේ ට්‍රේඩ් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ long කියන්නේ මාකට් එක අප් වෙනවා. ෂෝට් කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා කියලා අරගෙන ඔයාලට මේකේ ට්‍රේඩ් එක දාගන්නයි තියෙන්නේ.
උදාහරණයක් විදිහට මම දැන් ඔයාලට කරලා පෙන්නන්නම්. මම මේකේ ෂෝට් කියන එක ක්ලික් කරගන්නවා. එහෙම ක්ලික් කරගෙන ඔයාලට ඕන නම් මේ මාකට් කියන එක වුණත් දාගන්න පුළුවන්. ඒ කියන්නේ මාකට් කියන්නේ මේ දැන් තියෙන ප්‍රයිස් එක තමයි. මෙතන ඉඳන් තමයි මාකට් එක ඔයාලා ෂෝට් කියලා ඇල්ලුවොත් ඩවුන් වෙනවා කියලා තීරණය වෙන්නේ. ඉතින් එහෙම නැත්නම් මේ ලිමිට් කියන එකෙන් ඔයාලට කැමති ගාණක් මෙන්න මෙතනින් දාගන්නත් පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මාකට් කියන එක ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතන ඇඩ්ජස්ට් කරගන්න බටන් එකක් තියෙනවා. මේ විදිහට අදින්න පුළුවන්. ඔයාලට මේ විදිහට ඇදලා ඒක දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන් ඔයාලා කැමති ගානකට. හරි මම දැන් මේ විදිහට මේක දාගෙන මම මෙතන ෂෝට් කියන එක ක්ලික් කරගන්නවා. හරි. ඒක දැන් හරි ගියා. ඊට පස්සේ උඩින් බලා ගන්න පුළුවන් ඒක සක්සස්ෆුල් කියලා වැටුණා. හරි. හරි දැන් එකෙන් බැක් වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔප්ෂන් එකකින් මෙන්න මෙතනින් පොසිෂන් කියලා බලා ගන්න පුළුවන් එකක් කියලා තියෙනවා. ඒ ඔයාලා දාපු ඕඩර් එක තමයි මෙතනින් පෙන්වන්නේ. දැන්ට රන් වෙන ඕඩර් එක. ඉතින් මෙන්න මේ විදිහට ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඔයාලට දැන්ටමත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මෙතන ආවට පස්සේ ඔයාලට මේක ක්ලෝස් කරගන්න පුළුවන්. හරිද? ඔයාලට මේ ඉන්ක්‍රීස් සයිස් කියලා තියෙන ඒක ඒ කියන්නේ ඔයාලට මෙන්න මෙතනින් ගියාම තව මෙතනට දාගන්න පුළුවන් තව ඕඩර්ස්. ඉතින් ඔයාලට ඒක කරගන්න ඕනේ නැහැ. ඔයාලා ට්‍රේඩ් කරනවා නම් දන්නවා ඇතිනේ ඒවා කරගන්න. මම ඔක්කොම ටික කියලා දෙන්න යන්නේ නැහැ මේ වීඩියෝ එකේ. මොකද වීඩියෝ එක දික් වෙනවා. ඉතින් ඔයාලගේ ප්‍රොෆිට් එක ආවම මෙතන ක්ලෝස් කරලා දාන්නයි තියෙන්නේ ඔයාලට. ඉතින් ඔයාලට මෙන්න මෙතන ලික්විඩිටි ප්‍රයිස් කියලා තියෙනවා. ඒ ප්‍රයිස් එකට මාකට් ප්‍රයිස් එක ආවහම ඔයාලගේ බැලන්ස් එක 0 වෙනවා. ඒක නිසා මේකට එන්න දෙන්න එපා. ඒකට එන්න කලින් ඔයාලගේ ප්‍රොෆිට් එක ක්ලේම් කරගන්න ඒක මතක් කරනවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතන ස්ටොප් ලොස් එක දාගන්න පුළුවන්. එතන මෙන්න මේ පැන්සල් එක අයිකන් එක ක්ලික් කරලා. ඉතින් ඒක ඔයාලට කරගන්න පුළුවන්. හරි දැන් මම මේක ක්ලෝස් කරගන්නවා මෙන්න මේ විදිහට මේක කන්ෆර්ම් දීලා. හරි. ඊට පස්සේ මම මේ wallet කියන එකට යනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. හරි දැන් මෙන්න මෙතන මට යම් කිසි ප්‍රොෆිට් එකක් ආවනේ. හැබැයි ඔයාලා මෙන්න මෙතන ට්‍රාන්ස්ෆර් ගිහිල්ලා ඔයාලගේ ස්පොට් wallet එකට මේක ට්‍රාන්ස්ෆර් කරගත්තොත් ඔයාලට මේ බෝනස් එක නැති වෙනවා. ඒක නිසා ඔයාලා මේ විදිහට ට්‍රාන්ස්ෆර් කරගන්න යන්න එපා. මම මේකේ සපෝට් එකත් එක්ක කතා කරවම එහෙම කිව්වා එහෙම ට්‍රාන්ස්ෆර් කරගත්තොත් මේ බෝනස් එක නැති වෙලා යනවා කියලා. ඉතින් ඔයාලගේ ප්‍රොෆිට් එක ආවහම යම් කිසි සැලකිය යුතු ප්‍රොෆිට් එකක් ආවහම විතරක් මේක ට්‍රාන්ස්ෆර් කරගන්න. මොකද ඔයාලගේ බෝනස් එක එහෙම ට්‍රාන්ස්ෆර් කරගත්තාම ඔටෝම අඩු වෙලා යන නිසා ඔයාලා ඒ විදිහට කරගන්න. ඉතින් මම මේක කරලා බැලුවේ නෑ. මම අහද්දි කිව්ව දේ තමයි මම ඔයාලට කිව්වේ. ඉතින් කෝකටත් හොඳයි මේ විදිහට ඔයාලා කරගන්නක. ඉතින් ඒක නිසා ඒ විදිහට කරගන්න මම මේකේ විඩ්‍රෝ වීඩියෝ එකක් ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා ওই විදිහට ඔයාලා මේකේ වැඩ කරගෙන යන්න දිගටම ඔයාලා මේ විදිහට ප්‍රොෆිට් කරගෙන අනිවාර්යෙන් මේකේ විඩ්‍රෝ එකක් දාගන්න කියලා මතක් කරනවා. එහෙනම් මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න. මේක ගැන මේ සයිට් එක ගැන දැනගන්න යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරද්දී මේ වීඩියෝ එක ෂෙයා කරලා ඔයාලගේ ලින්ක් එක ෂෙයා කරන්න. එතකොට යාළුවෝ ඔයාලගේ ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙයි. හරි. ඉතින් මේ අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තර කරනවා. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම එහෙනම් ජය වේවා.